ඔන්න යාළුවෝ පාර්ට් 3 අරන් ආවා. බලන්නකො එන්ජිම කැහැලා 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 ඉන්නේ ස්ටාර්ට් වෙන්නේ අන්ඩර් කම්ප්‍රෙෂන් ඇවිල්ලා තියෙන්නේ හොඳටම. එතන කඩන් ගිහිල්ලා මේ එන්ජිම ගලවන්න තමයි මං හිතන් ඉන්නේ. මේ වීඩියෝ එකේ තියෙන එන්ජිම ගලවලා බලන එක තමයි. බලමු ඉස්සරහට මොකද්ද වෙන්නේ කියලා. ෆුල් රීස්ටෝර් එකක් ගහන්න තමයි හිතන් ඉන්නේ. බලන්නකො අන්ඩර් කම්ප්‍රෙෂන් එක. රින්ග්ස් වල කෑල්ලක් හරි සයිස් එකටම කෙරලා තියෙන්නේ මං හිතන්නේ. ගැලවුවා සේරම ගලවලා තියෙන ෂීට් හිටන් ගලවලා පේන්ට් එක අලුතෙන්ම කරන්න කියලා හිතාගෙන තමයි ගැලවුවේ. බලමු ඉස්සරහට මොකක් වෙයිද කියලා. හරි ගලවන්න. ඔන්න දැන් හෙඩ් එක උස්සන්න කියලා හදන්නේ. බලමු කොහොමද තත්ත්වය කියලා ගෑස්කට් එක. ගෑස්කට් එක නම් ගම් දාලා තියෙන හොඳටම. තුන්වෙනි පිස්ටන් එකටත් ලීක් කරලා වගේ තියෙනවා ඔය පේන රින්ග් සෙට් එක. රින්ග් සෙට් එක බලන්න කෑලිත් නෑ. ෆස්ට් රින්ග් එකත් කෑලි නෑ. සෙකන්ඩ් රින්ග් එකේ යන්තම් පළුවක් තියෙනවා. ඉවරයි. ඊළඟ එපිසෝඩ් එකෙන් බලමු ඉස්සරහට රිස්ටෝර් එක ගැන. එහෙනම් යාළුවෝ බුස්සත් ෆලෝ කරන්න.